Mrs. Sudarshini Konadupulli. Any? Stuti Mantano Hale Labadima Pilibandava. අද මම හිතන්නේ දින මේ අද 5 වෙනි දවසේ 30 31 1 2 අද 8 වෙනි දවසටත් යෝජිත ව්‍යවස්ථාව සම්බන්ධව පත් කරපු අතුරු කමිටුවල වාර්තාව පිළිබඳව අදහස් දැක්වෙන දැක්වීම සඳහා මේ පමණ කාලයක් වෙන් කරදී මම හිතන්නේ ඉතාමත්ම හොඳ ප්‍රජාතන්ත්‍රවාදී ලක්ෂණයක් හැටියට අපි දකිනවා මොකද මේ ව්‍යවස්ථාව සම්බන්ධව විශාල බයක් අද සමාජය තුළ යම් පිරිස් නිර්මාණය කරන්න හදනවා විශේෂයෙන්ම මේ රටේ බහුතරයකට වඩා ඉන්න සුළු අන්තවාදී පිරිස් මේ ව්‍යවස්ථාව පිළිබඳව වැරදි අර්ථකථන දීලා වැරදි මතවාද සමාජය තුළ ගොනු කරමින් අද සමාජය අස්ථාවර කරන්න කටයුතු කරන විශේෂයෙන්ම අපි කනගාටු වෙනවා ප්‍රජාතන්ත්‍රවාදීයේ මේ මුදුන් මල් කඩක් වෙච්ච මේ පාර්ලිමේන්තුව ජනතා ඡන්දයෙන් තේරීපත් වෙච්ච මේ පාර්ලිමේන්තුවට සමහර විට බලපෑම් කරලා ඒ වගේම මහජන නියෝජිතයන්ට බලපෑම් කරලා වෙනස් මතවාදයක් ගෙන යන්න මේ වෙලාවේදී අපිට මේ පිළිබඳ අදහස් දැක්වීමට ලැබීම පිළිබඳ අපි සතුටු වෙනවා විශේෂයෙන්ම මේ ව්‍යවස්ථාවක් හදන්න මතුවෙච්ච කාරණා කීපයක් තියෙනවා එකක් තමයි මේ රටේ තිබිච්ච අවුරුදු 30ක් තිබිච්ච කුරිරු ත්‍රස්තවාදයට දේශපාලන විසඳුමක් ලබා දීම මම හිතන්නේ මේ අවුරුදු 30ක් අපි හැමෝම මේ යුද්ධය නිසා බැට කෑවා විශේෂයෙන්ම මේ යුද්ධය නිසා මේ රටේ ඒකීයභාවය ආරක්ෂා කරගන්න අපේ පවුල්වල අය ජීවිතේ පූජා කෙරුවා. නිසා මේ ප්‍රශ්නේ අපි අනාගතයට ඉතිරි නොකළ යුතුයි. අපි දැන් එකට එකතු වෙලා මේ රටේ හැම ජාතියකටම හැම ආගමකටම සතුටින් සමාදානෙන් ජීවත් වෙන්න පුළුවන් වටපිටාවක් හදන්න මේ ව්‍යවස්ථාව තුලින් මම හිතන්නේ හොඳ සාධනීය යෝජනා අපි හැමෝටම කතා කරලා හැමෝටම එකඟ වෙන්න පුළුවන් යෝජනා ඉදිරිපත් කරන්න හොඳ අවස්ථාවක් ලැබිලා තියෙනවා. මේ යෝජනා තුල විශේෂයෙන්ම අපි මේ රටේ ඒකීයභාවය ආරක්ෂා කරගන්න අපි හැමෝම අපි ප්‍රතිඥා දීලා තිනු අපි ඒක ආරක්ෂා කරන්න අපි දිවිහිමියේ අපකැප වෙලා ඉන්නවයි කියන එකත් අපි මතක් කරන්න ඕන. සමහර අය මේ පුංචි වචන අල්ලගෙන මේ අද විශාල ජනතාව අස්ථාවර කරන ජනතාව බයට පත් කරන ප්‍රකාශ ඉදිරිපත් කරන අපි විශේෂයෙන්ම ශ්‍රී ලංකා නිදහස් පක්ෂය හැටියට අපි මේ රටේ ඒකීයභාවය ආරක්ෂා කරගන්න අපි දිවිහිමියේ අප කැපෙනවා අපි මතක් කරනවා. ඒ වගේම කවුරුත් මං හිතන්නේ රටක් බෙදන්න ඉල්ලලා නැහැ. උතුරෙන් ආපු නියෝජිතවරයෝ ඉල්ලලා නැහැ. දකුණේ ආ ඉල්ලලා නැහැ. වෙනම කිසි කෙනෙක් මේ රට බෙදන්න ඉල්ලලා නැහැ. අපි කියන්නේ මේ ඒකීය රටක් තුළ හැබැයි සියලුම ජාතීන්ට සිංහල වේවා, දමිළ වේවා, මුස්ලිම් වේවා, ඒ වගේම සියලුම ආගම් වලට තමුන්ගේ ආගම ඇදහිමේ නිදහස මේ ව්‍යවස්ථාව තුළින් අපි සහතික කරන්න ඕන. ඒ වගේම තමයි අද ගෙනියන අනිත් ඊළඟ තමයි ලොකුම මතවාදය තමයි මේ රටේ බුදුදහමට තියෙන මූලතන නැති කරන්න යනවා කියලා. මම බෞද්ධයෙක් නෙමෙයි නමුත් අපේ අපි කතෝලිකයෙක් හැටියට ඒ වගේම අපේ කතෝලික දහමේ නායක තුමා අති උතුම් කාදිනල් උන්වහන්සේ කිව්වා මේ රටේ බුදුදහමට තියෙන මූලතන අපි ආරක්ෂා කරන්න ඕන කියලා. මේක අපි හැමෝගේම මතය. ඒ වගේම මේ රටේ රටේ ඉන්න බහු ජාතීන් බහු ආගමික බහු වාර්ගික මේ සියලුම දෙනාට තමුන්ගේ ආගම නිදහසේ අදහන්න ඒ ඇදහිල්ල තුල සම අයිතිවාසිකම් ලබන්න ගෞරවනීය තැනක් හැම කෙනාටම ලබන්න තියෙන අයිතිවාසිකම තහවුරු කරන්න අපි බැඳිලා ඉන්නවා කියන එක මතක් කරනවා. විශේෂයෙන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ඉන්නේ මතේ බුදු දහමට අනිවාර්යයෙන්ම මුල් තැන දෙන්න ඕනේ. මේ සාකච්ඡා විතරයි. අද ව්‍යවස්ථාව පිළිබඳව කෙටුම් පතක් තවම ඉදිරිපත් වෙලා නැහැ. ඒ නිසා මේ පිළිබඳව ජනතාවට ඇත්ත තොරතුරු අපි ලබා දීම මම හිතන්නේ අපි මහජන නියෝජිතය හැටියට අපි සියලු දෙනාගේම වගකීමක් හැටියට මම මතක් කරනවා. මොකද විශේෂයෙන්ම අපි කාන්තාව හැටියට මේ යුද්ධය නිසා වැඩිම දුක් විඳේ කාන්තාව වැඩිම දුක් විඳේ දරුවෝ. ඒ නිසා අපිට මේ 30 අවුරුදු යුද්ධය නැවතත් අනාගත පරම්පරාවකට උරුම කරලා දෙන්නේ නැතුව ඒකට ස්ථිරසාර විසඳුමක් ලබා දෙන්න අපි හැමෝම කතා කරලා හැමෝගෙම වගකීමක් තියෙනවා. මේ අපි දේශපාලන පටු දේශපාලන වාසි ගන්නේ නැතුව මම හිතන්නේ අපි හැමෝටම මේ රටේ මහජන නියෝජිතයෝ විදියට මහජන නියෝජිත වරියෝ විදියට වගකීමක් තියෙනවා. උතුරට දකුණට නැගෙනහිරට බස්නාහිරට සියලුම දෙලාට පිළිගත හැකි ආකාරයේ ව්‍යවස්ථාවක් හරි ව්‍යවස්ථා සංශෝධනයක් හරි අපි ඉදිරිපත් කරන නිසා මම ආරාධනා කරනවා. මොකද අපි යුද්ධයෙන් බැට කෑපු කාන්තාවක් විදියට අපේ දරුවෝ මේ
ටපියා අහිමුනේ මේ රට ඇතිවිච්ච යුද්ධය නිසා අපි මේ මේ යුද්ධය අපි ඉතිරි ඉදිරි පරම්පරාවට අපි ඉතිරි කරනවාද කියලා මං අහන්න කැමතියි. උතුරේ විශේෂයෙන්ම ත්‍රස්තවාදය මතුවුනේ ඒ යම් ඔවුන් සඳහා යම් බලතල සහ ඔවුන්ගේ අනන්‍යතාවය ඔවුන්ට ගෞරවණීය ලෙස මේ රටේ ජීවත් වීමට තිබි අයිතිය පිළිබඳ ගැටලුව. ඒ නිසා අපි ආරාධනා කරනවා විශේෂයෙන්ම මේ රටේ ත්‍රස්තවාදය අවසන් කරව අපේ ගෞරවය අපේ හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මැතිතුමාට හැමදාම මේ ගෞරවය අපි තුල තියෙනවා. හැබැයි අපි මේ යුද්ධයෙන් එහා ගිහින් දේශපාලන විසඳුමක් ලබා දීම ඉතාමත්ම වැදගත් වෙනවා. ඒ වගේම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ප්‍රතිපත්තිමය රාමුවත්තුල 13 වෙනි ව්‍යවස්ථා සංශෝධනයේ බලතල ලබා දීමට අද එකඟතාවය පළ කර තියෙන නිසා මේක කතා කරලා අපි විසඳ ගන්න පුළුවන් වටපිටාවක් අද අපි ඉන්නේ. ඒ වගේම තමයි ඊළඟට ව්‍යවස්ථා ගැන කතා කරේ ජනාධිපති ක්‍රමය අහෝසි කරනවද බලතල අඩු කරනවද කියලා. මම හිතන්නේ විවිධ දේශපාලන වේදිකාවල මැතිවරණ පාටයක් වුණා සටන් පාටයක් වුණා ජනාධිපතිවරණය අහෝසි කරනවා කියලා. හැබැයි අපි බුද්ධිමත්ව බුද්ධිමය සාකච්ඡාවකට යන්න ඕනේ. මේ දේශපාලන සටන් පාටෙන් එහා ගිහිල්ලා බුද්ධිමය සාකච්ඡාවක් තුළින් මේ රටට ජනාධිපති තනතුර අවශ්‍යද? ඒ වගේම විශේෂයෙන්ම බලයේ බෙදීම තුළ පළාත් සභාවට වැඩිතල බලතල දීම තුළ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මතය වෙන්නේ මේ ජනාධිපති තනතුර අපි ආරක්ෂා කර ගන්න ඕනක. මෙතෙන්ට ඊළඟ ජනාධිපති වෙන්නේ ඒද බීද සීද නෙමේ. ඊළඟ ජනාධිපති වර්ණයේදී අයින් වෙන්නේ ඒද බීද සීද නෙමේ. හැබැයි මේ රටට වඩාත් යහපත් මේ රටට අවශ්‍ය මේ රටේ ආරක්ෂාව ඒකීභාවය ආරක්ෂා කර ගැනීමට ඒ තනතුර අවශ්‍ය නැ අපි හැමෝම එකතු වෙලා සාධනීය ලෙස මේවා කතා කරලා සාකච්ඡා කරලා විවාද කරලා අපි හොඳ රටට හොඳම දේ ගේන්න අපි හැමෝටම වගකීමක් තියෙන නිසා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මතය වෙන්නේ මේ රටේ ඒකීභාවය ආරක්ෂා කරගන්න මේ රටේ ආරක්ෂාව සහතික කරන්න මේ ජනාධිපති තනතුර යම්කිසි වරප්‍රසාද බලතල අඩු කරලා මේ ජනාධිපති ධුරය තියෙන්න ඕන කියන එකයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මතය. සමහර අය කියන වත්මන් ජනාධිපතිතුමා මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා ජනාධිපති ධුරය ඉවත් කරන්න පොරොන්දු වුණා කියලා. හැබැයි එතුමා කියන්නේ තනි පුද්ගලයෙක්. එතුමා ඉන්නේ පක්ෂ ව්‍යූහයක් තුළ. ඒ නිසා එතුමාට තනි තීන්දුව ගන්න බෑ. පක්ෂ ව්‍යූහය තුළ පක්ෂයේ බහුතර මතයට ගරු කරන්න කම් දෙන්න ඇහුම් කම් දෙන්න එතුමාට සිද්ධ වෙනවා කියන එකත් අපි මතක කරගන්න. ඒ නිසා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ බහුතර මතය මේ විධායක ජනාධිපති ක්‍රමේ බලතල අඩු කරලා මේ තනතුර ආරක්ෂා කරගන්න ඕන ඒකීයභාවය ආරක්ෂා කරගන්න. ඒ වගේම අපි මේ ව්‍යවස්ථා වෙනස් කිරීම පිළිබඳ කතා කරද්දී මේ මැතිවරණ ක්‍රමය වෙනස් කරන්න මේ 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 ඉතාමත්ම අත්‍යවශ්‍ය කාරණාවක් හැටියට දේශපාලන භූමිකාවේදී හැම වෙලාවෙම කතා වුණා. විවිධ පක්ෂ පොරොන්දු දුන්නා මේ මැතිවරණ ක්‍රමය වෙනස් කරනවා කියලා. විශේෂයෙන්ම කාන්තාව හැටියට මේ තිබිච්ච සමානුපාතික මැතිවරණ ක්‍රමය තුළ කාන්තාවන්ට විතරක් නෙමේ උගත් බුද්ධිමත් අයට මුදල් නැති අයට පාර්ලිමේන්තු යන්න පළාත් සභා යන්න පළාත් මාන ආයතනවලට යන්න බොහොම අහිතකර මැතිවරණ ක්‍රමවේදයක් තිබුණා. විශාල වශයෙන් සල්ලි තිබුණොත් විශාල වශයෙන් මැර බලය තිබුණොත් මහජන නියෝජිතයෙක් හැටියට තෝරාපත් කරගන්නා මේ ක්‍රමය. ඒ නිසා මේක වෙනස් කරන්න කියලා මේ රටේ බුද්ධිමතුන් මේ රටේ සාමාන්‍ය ජනතාව ඉල්ලුවා. ඒ අනුව තමයි මේ මැතිවරණ ක්‍රමයක් වෙනස් කරන්න තමයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ද ප්‍රතිපත්තිමය කාරණා මත මේ ජාතික ආණ්ඩුවත් එක්ක එකතු වුණේ කියන එකත් අපි මතක් කරන්න ඕන. අද වෙනකොට අපි සන්තෝෂයි මැතිවරණ ක්‍රමය පළාත් පාලන ආයතනයේදී වෙනස් වෙලා තිනවා. මිශ්‍ර ක්‍රමයට 60% කේවල ක්‍රමයකනුත් 40% සමානුපාතික ක්‍රමයනුත් පත් වෙන ඉඩකඩ නීති සකස් වෙලා හමාරයි. ඒ වගේම පළාත් සභාව තුලත් මිශ්‍ර ක්‍රමයකට කේවල ක්‍රමය සහ මිශ්‍ර මැතිවරණ ක්‍රමයක් සමානුපාතික ක්‍රමයක් හඳුන්වලා දීලා තියෙනවා. අපි මතක් කරනවා මේ පාර්ලිමේන්තුව මේ උත්තරීතර සභාවට හොඳ නියෝජනයක් වැදගත් නියෝජනයක් උගත් නියෝජනයක් ජනතාවට හිතකර ජනතා සංවේදී ජනතාවගේ ප්‍රශ්න ඉදිරිපත් කරන්න පුළුවන් හොඳ නියෝජනයක් අපි පාර්ලිමේන්තු මැතිවරණයටත් ලබා දෙන්න මේ මිශ්‍ර ක්‍රමය අපි පාර්ලිමේන්තුවටත් ගේන්න ඕන කියන එක අපි මතක් කරන නිසා විශේෂයෙන්ම මේ ව්‍යවස්ථා සංශෝධනයේදී මේ පාර්ලිමේන්තු මැතිවරණය සංශෝධනය කිරීම කරෙහිත් අපේ අවධානය යොමු කරන්න ඕන කියන එක අපි විශේෂයෙන් මතක් කරනවා. ඒ වගේම තමයි මේ ව්‍යවස්ථා සංශෝධනයේදී විශේෂයෙන්ම මේ රටේ කාන්තාවන්ට අපි නියම තැන සම තැන කාන්තාවන්ටත් මූලික අයිතිවාසිකම් ස්ත්‍රී පුරුෂ සමාජ භාවයේ තොරව කාන්තාවටත් නිසි ගෞරවය
ලබාදීමේ නිසි අයිතිවාසිකම් ලබාදීමේ අපි ඒ ක්‍රමවේද ඇතුල් කරන්න අපේ ව්‍යවස්ථාවේ තියෙනවා. කිසි කෙනෙක්ව වෙනස් කොට සලකන්නේ නැහැ ජාති ආගම් කුල ભેද ස්ත්‍රී පුරුෂ භාවය මත කියලා. හැබැයි ඒ ව්‍යවස්ථාවෙම කාන්තාව බොහොම දුර්වල කාන්තාවට වැඩි ආරක්ෂාවක් අවශ්‍ය බවට සඳහන් වෙලා තියෙනවා. මොකද කාන්තාව දරුවෝ ඒ වගේම ආබාධිත පුද්ගල සියලු දෙනාම එකට දාලා මේ කාන්තාවට වැඩි ආරක්ෂාවක් වැඩි රැකවරණයක් ලබා දෙන්න ඕන කියලා සඳහන් වෙලා තියෙනවා. අපි මේ කාන්තාව වෙනුවෙන් මම මේ අපි මේකට එකඟ නැහැ. මොකද කාන්තාවට විශේෂ රැකවරණයක් අවශ්‍ය නැහැ. ජීව විද්‍යාත්මක කාන්තාව පුරුෂයෝ වෙනස්. හැබැයි අපි දුර්වල නැහැ. අපි ඉතාමත්ම ශක්තිමත්. අපිට අපි ඔප්පු කරලා තිනවා කාන්තාව හැටියට මේ රටේ විවිධ නිලතල හබෝමින් කාන්තාව විශේෂ දක්ෂකම් සුවිශේෂී දක්ෂකම් දක්වලා තිනවා. මේ රටේ ලෝකෙම පළවෙනි අගමැතිනිය ඉතාමත්ම සාර්ථක කාන්තාව ගෙදර එළියට එන්නේ නැති දවස්වලට සමහරට අධ්‍යාපනයට ඇතුළු වෙන්න ඉඩකඩ නොමැති අවස්ථාවක සිරිමාව බණ්ඩාරනායක මැතිනිය ලෝකෙටම පළවෙනි අගමැතිතුමිය හැටියට පත් වුණා. මේ රටේ විධායක ජනාධිපතිතුමියක් හිටියා. මේ රටේ අගමිනිස්තුතුමියක් හිටියා. නීතිපතිතුමියක් හිටියා. හැබැයි කාන්තාව තවමත් කාන්තාවට නිසි තැන කාන්තාවට නිසි ගෞරවය ඒ තවමත් ලබා දීමට අපහසුස් අපි විශේෂයෙන්ම කාන්තාවන්ට අධ්‍යාපනයට ඇතුළු වෙන්න තිවිච්ච සමතන නිසිතන සමතන ලබා දීම තුළ අද කාන්තාව අධ්‍යාපනය බොහොම ඉහළට ඇවිල්ලා තියෙනවා. කාන්තාවක්ම ඉගන්නපුවම සමාජයකටම උගන්වනවා කියන ප්‍රකට කියමනක් තියෙන නිසා මේ කාන්තාව අධ්‍යාපන ක්ෂේත්‍රයට ඇවිල්ලා බොහෝ ඉහළ තැන්වල ඉන්නවා. ඒ වගේම කාන්තාව අධ්‍යාපනයෙන් බොහොම ශක්තිමත් වෙනකොට මේ රටේ මාතෘ මරණ ටික බොහොම අඩු වුණා. මේ රටේ දරුවන්ගේ ලදරු මරණ බොහොම අඩු වුණා. සාක්ෂරතාවය වැඩි වුණා. අපි අද කතා කරන ලෝකෙටම පුරසාරම් දොඩවන මේ බොහෝ දර්ශකවලට කාන්තාවගේ අධ්‍යාපන කාන්තාවට අධ්‍යාපන ලැබීමට තිබිච්ච සමාජීය තුලින් අපි බොහෝ වරප්‍රසාද අද භුක්ති විඳිනවා. හැබැයි අපි දකිනවා විශේෂම උදාහරණයක් හැටියට අද විශ්වවිද්‍යාලයට වැඩිපුර කාන්තාව යනවා. නීති පීඨයේ වැඩිපුර ඉන්න කාන්තාව. හැබැයි අද අධිකරණ ක්ෂේත්‍රයට ගියාම නීති ක්ෂේත්‍රයට ගියාම මේ නීති ක්ෂේත්‍රය අරගෙන ඉන්නේ පුරුෂයෝ කීප දෙනෙක් විතරයි. ඇයි අපේ රටේ සමාජයේ තියෙන ආකල්ප තුළ උසාවියකට ගිහිලා හයියෙන් කෑ ගහලා පිරිමි අය කතා කරනවා. එතකොට බොහෝ අය සමාජය තුළ ආකල්පයක් තියෙනවා. මේ හයියෙන් කතා කරුවොත් කෑ ගැහුවොත් ශක්තිය පෙන්වුවොත් මේ නීතිඥවරු බලවත් කියලා. හැබැයි කාන්තාවක ඒ විදිහට හයියෙන් කතා කරලා හයියෙන් අඩි හප්පලා නඩු කතා කරොත් කියන මේ කාන්තාව වට්ටි අම්මා කෙනෙක් වගේ කතා කරන්නවත් දන්නේ නැහැ. කාන්තාව සුකුමල විදිහට බොහොම නිහතමානීව කතා කරුවොත් නඩු වෙන්නේ නැහැ ශක්තියක් නැහැ කියලා කියන නිසා මේ ආකල්ප අපි සමාජයෙන් බැහැර කරන්න ඕන. කාන්තාවට ඒ ගෞරවණීය ලෙස තමුන්ගේ හැකියාව මත ඒ ඕනෑම ක්ෂේත්‍රයකට ගිහිල්ලා තමුන්ගේ රැකියාව කරගන්න අපි අවස්ථාව දෙනවා. අද ජනාධිපති නීතිඥවරු ගත්තත් අද කාන්තාව ඉන්නේ බොහොම ටික දෙන බහුතරයක් ඉන්නේ පිරිමි අය. ඉතින් මේවා අපි වෙනස් කරනවා. කාන්තාව දෙවෙනි පෙළ පුරවැසිය හැටියට සලකන කාන්තාවට වෙනස්කොට සලකන ඒ ක්‍රමවේදයේ අත්හැරලා ව්‍යවස්ථාව තුලින් අපි කාන්තාවට සුරක්ෂිත කරලා දෙන්න ඕන. කාන්තාවට අයිතිය අපි ලබලා දෙන්න ඕන කියලා මම මතක් කරනවා. විශේෂයෙන්ම අපි දකිනවා කේන්‍යාවේ 2010 හදපු ව්‍යවස්ථාවේ නේපාලේ 2015 හදපු ව්‍යවස්ථාවේ ඒගොල්ලෝ කාන්තාවට ඒ සමතන කාන්තාවට නිසි ගෞරවය ලබා දීමට ඒ අවශ්‍ය කරන ඒ වෙනස ව්‍යවස්ථාව තුලින්ම ලබා දෙලා තියෙනවා. අපිත් කියන්නේ කාන්තාව ස්ත්‍රී පුරුෂ සමාජභාවයෙන් තොරව කාන්තාවට ඒ නීතිය හමුවේ සමායිතිය විතරක් නෙමේ සියලු වරප්‍රසාද දීමනා ඒ සියලුම දේවල් ලබා ගැනීමට තියෙන හැකියාව තියෙන ආයිතිය අපිට ලබා දෙන්න කියලා. ඒ වගේම තමයි කාන්තාව අද තීන්දුව තීරණ ගන්නා මට්ටම් වල අද කාන්තාව ඉන්නේ බොහොම අඩුවේ. අපි සතුටු වෙනවා ඒ තිබිච්ච පාරම්පරිකව දේශපාලනයේ කාන්තාවන්ට ඇතුල් වීමට තිබිච්ච බාධා අද ක්‍රමක්‍රමයෙන් මේ ජාතික ආණ්ඩුව අද ඉවත් කරලා තිනවා. විශේෂයෙන් අපි සතුටු වෙන අපි 1931 සර්වජන ඡන්ද බලය ලැබුණට අපි ලෝකේම පළවෙනි අගමැතිතුමිය බිහි කෙරුවට මේ රටේ කාන්තාවන්ට දේශපාලනයට ඇතුල් වීමට තිබිච්ච ඉඩකඩ බාධා බොහෝම වැඩි.
දේශපාන පවුලක හිටියා නම් තමයි කාන්තාවට දේශපාන රැතුළු වීමට ඉඩ කඩ ලැබුණේ. හැබැයි ඒ ක්‍රමය වෙනස් කෙරුවා. පුංචි ගම් මට්ටමේ කාන්තාවන්ටත් අද පළාත්පාලන ආයතනයට ඇතුල් වෙන්න 125ක අනිවාර්ය නියෝජනයක් මේ ජාතික ආණ්ඩුව ලබා දීලා තියෙනවා. විශේෂයෙන්ම අපි ස්තුතිවන්ත වෙනවා වත්මන් ජනාධිපතිතුමාට, අගමැතිතුමාට මේ ජාතික ආණ්ඩුව තුල මූලික කාරණාවක් හැටියට මේ පළාත්පාලන නියෝජනය වැඩි කරලා තියෙනවා. ඒ වගේම තමයි පළාත් සභා නියෝජනය වැඩි කරලා තියෙනවා. අපි ඉල්ලන්නේ පාර්ලිමේන්තුවට කාන්තා නියෝජනය, දේශපාලන නියෝජනය වැඩි කරලා දෙන්න. කාන්තාව මේ රටේ ජනගහනය 151ක්, ඡන්දදායකයන්ගේ 156ක් කාන්තාවෝ. හැබැයි නිසි නියෝජනයක් නැහැ. ඒ නිසා තීන්දු තීරණ ඝටනා මට්ටම් වලදී පාර්ලිමේන්තුවටත් අනිවාර්ය කාන්තා නියෝජනය ලබා දෙන්න. අපි කියන්නේ 125 ප්‍රමාණවත් කියලා. අඩුම ගානේ පළාත් පාලනේ 102 තිබිච්ච එක අද 25ට ඇවිල්ලා තියෙනවා. පළාත් සභාවේ 104ක් තිබිච්ච එක 125ක් දක්වා ඇවිල්ලා තියෙනවා. අපි කියන්නේ පාර්ලිමේන්තුවේ 105.8, හැබැයි 13ක් දැන් 12 වෙලා අපි කනගාටු වෙනවා. අපේ හිටපු කාන්තා මන්ත්‍රීවරයා මේ රටේ තිබිච්ච නීති අධිකරණයට අපි හිස නමනවා. කාන්තාවක් ඉවත් වෙන්න සිද්ධ වුණා ද්විත්ව පුරවැසිභාවයේ හේතු කොටගෙන අපි ඇත්තනම කනගාටු වෙනවා. ඒ නිසා අද කාන්තාව 12 ඉන්නේ. ඒ නිසා මේ පාර්ලිමේන්තුවට නිසි නියෝජනය ලැබලා තියෙන. ඒ විතරක් නෙමෙයි, තීන්දුව තීරණ ගන්නා මට්ටම් වල ව්‍යවස්ථාදායක සභා වේවා, ස්වාධීන කමිෂන් සභා වේවා, ඉහළ තලයේ අධිකාරි වේවා, සංස්ථාවල සභාපතිකම් වේවා, කාන්තාවට ඒ නිසි නියෝජනය, ගෞරවනීය නියෝජනය, ඒ වගේම කාන්තා ජනගහණය අනුව ඒ ගෞරවනීය නියෝජනය ලබා දීමට අවශ්‍ය කරන ඒ ප්‍රතිපත්ති නීති රාමුත් අපි මේ ව්‍යවස්ථාවට අපි ඇතුල් කරලා දෙනවා නම් කාන්තාවටත් ගෞරවනීය ලෙස මේ සමාජයට, මේ රටේ සංවර්ධනයට දායක වෙන්න පුළුවන්. අපි තිරසර ඉලක්ක කරා ළඟා වෙන්නේ කොහොමද? කාන්තාවන්ට වෙනස් ආකාරයකට සලකනවා නම් කාන්තාවට මේ හැම තැනටම ඇතුල් වෙන්න නිසි නියෝජනය ලබා දෙන්න අපි දොර ඇරලා දුන්නේ නැත්තම් කොහොමද අපි තිරසර ඉලක්ක කරා ළඟා වෙන්නේ? ඒ නිසා ව්‍යවස්ථාවෙන්ම ඒ ප්‍රතිපාදන ලබා දෙන්න කියලා මම යෝජනා කරනවා. ඒ වගේම පාර්ලිමේන්තුවේ අද දකුණු ආසියාතික කලාපයේ පාර්ලිමේන්තුව ගත්තම ඉන්දියාවේ ඉන්නේ කථානායකවරියා, නේපාලේ ඉන්නේ කථානායකවරියා, බංග්ලාදේශයේ ඉන්නේ කථානායකවරියා. නිසා අපි යෝජනා කරනවා ශ්‍රී ලංකා පාර්ලිමේන්තුවේ අමතර නියෝජ්‍ය කථානායක ධුරයක් ඇති කළ ඒ නියෝජ්‍ය කථානායක ධුරයට කාන්තාවක් නම් කරන යෝජනාවකුත් අපි මේ ව්‍යවස්ථාවට ඇතුල් කරන්න ඕනේ කියලා මම මේ අවස්ථාවේදී යෝජනා කර සිටිනවා. ඒ වගේම තමයි ව්‍යවස්ථාව ගත්තම 78 ව්‍යවස්ථාව තියෙනවා. 78ට කලින් මේ රටේ සම්මත කරගත්ත නීති, ඒ කියන්නේ 16 වෙනි ව්‍යවස්ථාවේ 16 වෙනි වගන්තිය අනුව 78ට කලින් සම්මත කරගත්ත නීති උසාවිය අභියෝගයට ලක් කරන්න බෑ කියලා. අපි කියන මේ වගන්තිය ඉවත් කරන්න. මේ වගන්තිය නිසාද රටේ කාන්තාවන්ට, විශේෂයෙන්ම විවිධ ජාතීන් විවිධ ආගම් නියෝජනය කරන කාන්තාවන්ට ලොකු අසාධාරණයක් සිද්ධ වෙනවා. විශේෂයෙන් මේ පුද්ගලික නීති හරහා අද අපේ රටේ දරුවන්ගේ අයිතිවාසිකම නැති වෙලා යන සමහර කොට්ටාසවල, විශේෂයෙන්ම දුප්පත් අහිංසක පවුල්වල දැරිවියන් තමයි ලක් වෙන්නේ. අද අවුරුදු 12 දැරිවියන්ට සමහර විට ඒ විවිධ පුද්ගලික නීති යටතේ විවාහ වෙන්න සිද්ධ වෙනවා ඔවුන්ගේ කැමැත්තක් නැතුව. ඒ වගේම තමයි සමහර නීති නිසා කාන්තාව අසාධාරණයට ලක් වෙන නිසා මොන ජාතියකට අයත් වුවත්, මොන ආගමකට අයත් වුවත්, මොන කුලයකට අයිති වුණත් මේ රටේ කාන්තාවටත් ගෞරවණීය ලෙස හොඳ ආත්ම අභිමානයකින්, ආත්ම විශ්වාසයකින් ජීවත් වෙන්න පුළුවන් වටපිටාවක් අපි ඇති කරන්න ඕන. ඒ නිසා මේ රටට අහිතකර, කාන්තාවන්ට අහිතකර මේ 16 වෙනි වගන්තිය සම්පූර්ණයෙන්ම ඉවත් කරන්න කියලා මම යෝජනා කරනවා. ඒ නිසා මේ රටේ තියෙන ඕන එක නීතිය. මේ රටේ නීති එක ජන වර්ගයකට එක නීතියකුත්, අනිත් සුළු ජන කොටස් වලට තව නීතියකුත් බෑ. ඒ නිසා එක නීතියක් තුළ මේ හැම කාන්තාවකටම හොඳ ගෞරවණීය ලෙස ජීවත් වෙන්න පුළුවන් වටපිටාවක් සැකසෙන්න ඕන කියලා මම විශ්වාස කරනවා. ඒ නිසා අපි හිතනවා මේ නේපාලේ වගේ, කෙන්යාවේ වගේ මේ ව්‍යවස්ථාවට, අලුතෙන් හදන ව්‍යවස්ථාවට කාන්තාවන්ගේ සමානතාවය තහවුරු කරන, කාන්තාවන්ගේ අයිතීන ආරක්ෂා කරන, කාන්තාව ශක්තිමත් කරන, කාන්තාවට තීන්දුව තීරණ ගන්නා මට්ටම් වලට ඇතුළු වීමට තියෙන සියලුම බාධා ඉවත් කරන හොඳ යෝජනාවලියක්
මේ ව්‍යවස්ථාවට ඇතුල් වෙ කියලා අපි විශ්වාස කරනවා. ඒ වගේම තමයි මේ මේ ව්‍යවස්ථාවට විතරක් ඇතුල් කරලා මදි. අපි නීතිය තුලනොත් නීති රාමුවක් සකසන්න ඕන. කාන්තාවන්ට ඒ ඒ ගෞරවණීය ලෙස සමානතාවයේ තහවුරු කරන බවට අපි නීති රාමුවකින් සකස් කරන්න ඕන. ඒ වගේම තමයි අපි යෝජනා කරන ස්වාධීන කොමිෂන් සභාව කාන්තාවන්ට එරෙහිව සිදුවන ටයිම් ඉස් රනින් අවුට් යා සිදුවන විවිධාකාරයේ වෙනස්කම් සිද්ධ වෙනවනේ ඒ පිළිබඳව හොයලා බලලා ඒවගෙන මැදිහත් වෙන්න පුළුවන් ස්වාධීන කාන්තා කොමිෂන් සභාවකුත් පීටන්න අවශ්‍යයි කියන බව මතක් කරමින් අපි සියලු දෙනාම එකතුවම අද ව්‍යවස්ථාවක් තාම නැහැ යෝජනා විතරයි අපි හැමෝම එකතු වෙලා මේක උතුරට විතරක් හදන ව්‍යවස්ථාවක් නෙමෙයි දකුණට විතරක් හදන ව්‍යවස්ථාවක් නෙමෙයි ශ්‍රී ලංකාවට හදන ව්‍යවස්ථාවක් ඒ කිය රටක් තුළ අපි හැමෝටම සතුටින් ජීවත් වෙන්න පුළුවන් ඒ වගේම කාන්තා පුරුෂ සමානතාවයේ තහවුරු කරන හොඳ ව්‍යවස්ථාවක් අපි හදමු කියලා ආරාධනා කරමින් මම නිහඬ වෙනවා